හරි. අපි පටන් ගමු උදේ අපේ පස්වෙනි පාඩම ජාතික ගිණුම්. මෙහෙම නැත්නම් සාර්ව ආර්ථික ක්‍රියාකාරීත්වයේ සැලකිල්ලට ගනිමින් ජාතික ගිණුම් සකස් කිරීම කියන පස්වෙනි පාඩම අපි හතරවෙනි පාඩමේ අවසාන කොටස ඉදිරියේදී අඟහරුවාදා වගේ දවස අවසන් කරනවා. මෙන්න මේ පස්වෙනි පාඩම ඔයා ගත්තාම පුතේ පිටු අංක දෙකේ තියෙනවා. අපිට මේ කියන නිබන්ධනේ, ඒ කියන්නේ පළවෙනි අපිට තියෙන නිබන්ධනේ ආවරණය කරන්න තියෙන විෂය පතේ. ඕකට පුතේ දාගන්න ටියුට් එකේ අංකය 13 කියලා. ටියුට් එකේ අංකය 13. එතකොට මේ ටියුට් අංක 13න් අපි කතා කරන්නේ ජාතික ගිණුම් වල එක ප්‍රවේශයක් වන නිමැවුම් ප්‍රවේශය. එතකොට අපි 14 වෙනි නිබන්ධනයෙන් කතා කරනවා ජාතික ගිණුම් කරණයට අදාළ ඉතුරු ප්‍රවේශයන් දෙක. ඒක අපි 14 වෙනි නිබන්ධනයේදී කතා කරනවා. එතකොට පුතේ අපිට මේ කියන නිබන්ධනය තුල බලන්න ඔයාට දීලා තියෙන සිලබස් එකේ. හරි? මේවා පුතේ අපි ගාව තියෙන්න ඕනේ. ඇයි? අපි මේවත් පිළිබඳව තමයි අවධානය යොමු කළ යුත්තේ. ඔයාට මේ ජාතික ගිණුම් එහෙම නැත්නම් මේ කියන පස්වෙනි පාඩමේ එක එක්කෙනා ඔය පොත්පත්වල තියෙන විදිය ගත්තාම විශාල විෂය කරුණු ගණනාවක් අන්තර්ගත කරලා තියෙනවා. නමුත් පුතා අපිට ඒ ලෙවල් විෂය ධාරාව තුල දීලා තියෙන්නේ මෙන්න මේ කියන විෂය පතයන් ටික ආවරණය කිරීම පමණයි. බලන්න අපිට පහේ එකේ කියනවා සාර්ව ආර්ථික අරමුණු, සාර්ව ආර්ථික ගැටලු, සාර්ව ආර්ථික ප්‍රතිපත්ති විමසන්න. එතනදී අපිට කතා කරන්න කියනවා සාර්ව ආර්ථිකය සම්බන්ධයෙන් වටපිටාව අපිට කතා කරන්න කියනවා පහේ එකේ. ඊට පස්සේ පහේ දෙකේ බලන්න කියනවා වෘත්තාකාර ප්‍රවාහය ආශ්‍රිතයෙන් ජාතික ගිණුම් කරණේ විවිධ ප්‍රවේශයන් ගණනේ කතා කරන්න කියලා. ඒ කියන්නේ වෘත්තාකාර ප්‍රවේශය තුල අපි කොහොමද මේ ජාතික ගිණුම් කරණය කියන දේ පැන නගින්නේ? එහෙම නැත්නම් අපි කියන්නේ ඔයාලට මම පෙන්නනවා මෙන්න මේ ප්‍රවාහයේ තුලින් තමයි මේ ජාතික ගිණුම් කියන කතාව එළියට එන්නේ කියන එක. මෙන්න මේ වෘත්තාකාර ප්‍රවේශයක ඔයාලට මම පැහැදිලිව වෙන් කරලා ඇඳලා පෙන්නනවා. බලන්න පහේ තුනේ කියනවා නිමැවුම් ප්‍රවේශයට අනුව ජාතික ගිණුම් සකස් කිරීම. ඒ කියන්නේ ජාතික ගිණුම් හදන්න පුතේ ප්‍රවේශයන් තුනක් තියෙනවා. ඒක දැනගෙන හිටපුවාම ඇති. ඒ ප්‍රවේශයන් තුනෙන් පළවෙනි ප්‍රවේශය අපි කතා කරනවා මොකද්ද? නිමැවුම් ප්‍රවේශය මේ නිබන්ධනයේ තුල. පහේ හතරේ කතා කරන්න කියනවා අපිට නිෂ්පාදන ප්‍රවේශය යටතේ දලදේශීය නිෂ්පාදිතේ අස්තමේන්තු කරන ආකාරය කියන එක. එහෙනම් අපිට මේ නිමැවුම් ප්‍රවේශය යටතේ දලදේශීය නිෂ්පාදිතේ බලන්න පුතේ අපිට ගණනය කරන්න තියෙනවා එහා පැත්තේ පිටුවේ පිටු අංක 4 පෙන්නලා තියෙනවා දල ජාතික ආදායම් නිමැවුම් ප්‍රවේශයට අපේ දල දේශීය නිෂ්පාදිතය මේ වගේ ගණනාවක් අපිට කතා කරන්න තියෙනවා මෙන්න මේ නිමැවුම් ප්‍රවේශය යටතේ. එතකොට පුතේ මේකේ මේ අපි කතා කරලා ගණනය කරන මෙන්න මේ ගණනය කිරීම ටික ඒ ආකාරයෙන්ම විවිධ කෝණ වලින් යම් පොඩි වෙනස්කම් වලට භාජනය වෙලා තමයි ආදායම් හා වියදම් ප්‍රවේශයන් වලදී ගණනය කරන්න වෙන්නේ. එතකොට අපි මේක හිමීට අල්ලා ගන්න ඕනේ. මේක එනවා අපිට පේපර් එකේ අනිවාර්ය ගාණක්, ඒ වගේම බහුවර්ණ ප්‍රශ්න ගණනාවක්. ඒ ටික අපි පැහැදිලිව අවබෝධ කරගෙන අපි ගාව මේක ලස්සනට නෝට් එක හදාගෙන තියාගෙන කල් තියෙනවා පුතේ පාඩම් කරන්න. ඔයාලා 22 ලියන්නේ. ඒ වුණාට අපි මේ පස්වෙනි පාඩම පටන් ගන්න ඔයාලට පාඩම් කරන්න කල් තියා ගන්න ඕන නිසා. ඒ නිසා අපි මේක පටන් ගන්නවාද පස්වෙනි පාඩම. එතකොට පුතේ ඔයාට පස්වෙනි පාඩමේ තව කොටසක් තියෙනවා කියලා මතක තියාගන්න. ඒ වගේම තමයි මේක මැදදී අද්දි ඔයාලට මම කියන්නම් එතන කොතනදී අපි සම්බන්ධ කරගන්නේ කියලා. එතකොට පුතේ මේකෙදී ජාතික ගිණුම් සම්බන්ධයෙන් ඔයා නිකන් මෙහෙම මතක තියාගන්න. ඔයා හිතන්න එපා මේ එකවුස් හදන්න යන්නේ අපි කියලා. ඔයාට මේ හවුල් ව්‍යාපාර සමාගම් මේ වගේ ගණන් අපි හදන්නේ නැහැ. මේ ජාතික ගිණුම් කියලා ආර්ථික විද්‍යාවේ හඳුන්වන්නේ
ඒ රටේ නිෂ්පාදිතය පිළිබඳ යම් ගණනය කිරීමක්. මෙතන ගණන් බෑ කියලා මේ කම්මෝ මට අමාරුයි කියලා අතාරින්න දෙයක් නැහැ. හරි. ඕකේ මේ දශම සංඛ්‍යා සුළු කරන්න නැහැ. හරිද? ඊට පස්සේ ගණනය කිරීම වල ගුණිතයන් ගන්න වැඩි නැහැ. හරි. අඩු කිරීම එකතු කිරීම. පුළුවන් නම් මේක ගණන් හදන්න පුළුවන්. නමුත් ආර්ථික විද්‍යාව කියන එක අතාරිනවා කට්ටිය ගොඩක් අමාරුයි කියලා ගණන් තියනවා කියලා නෑ. මේකේ එහෙම ලොකු ගණනය කිරීම නෑ. ඔයාට යම් යම් සමීකරණ සුළු කරගන්න පුළුවන් නම් මේක ගොඩ දාගන්න පුළුවන් ලේසියෙන්. හරි මම පේන්නේ නැතුණාට කමක් නැහැ මම මේ කට්ටිය එන අය ඇඩ් කරනවා මම මේ කතා කරගෙන යනවා. හරිද? එතකොට අපි යමු පුතේ පිටු අංක 5ට. පිටු අංක 5ට. පිටු අංක 5. පිටු අංක 5 බලන්න කියනවා ජාතික ගිණුම් මෙහෙම නැත්නම් නැෂනල් ඇකවුන්ටිං. ඒකේ අපි කතා කරනවා 5 1 යටතේ 5 1 කොටස් යටතේ අපිට සිලබස් එකේ දීලා තියෙන 5 1 කොටස යටතේ සාර්වාර්ථික සම්බන්ධ කරුණු කාරණා ටිකක්. සාර්වාර්ථික සම්බන්ධ කරුණු කාරණා ටිකක් අපි කතා කරමු. මේ සාර්ව කියන එක පුතේ ඔයා දන්නවා අපි ආර්ථික විද්‍යාව ඉගෙන ගද්දී. හරි? තාම කට්ටිය ඉන්න නිසා මම මෙතන ඉන්නේ. අපි සාර්වාර්ථිකය ඉගෙන ගද්දී. හරි? අපි ඉගෙන ගත්තා ආර්ථික විද්‍යාව කොටස් දෙකකට බෙදාගත්තා කියලා. ආර්ථික විද්‍යාව කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි සූක්ෂම ආර්ථික විද්‍යාව, අනිත් එක සාර්වාර්ථික විද්‍යාව. සූක්ෂම ආර්ථික විද්‍යාවේදී කතා කරේ පුතේ කුඩා විචල්යන්ගේ හැසිරීම, පරිභෝජනේ, ඊට පස්සේ ඉල්ලුම, ඊට පස්සේ ඔය අපි නිෂ්පාදන සාධක ගැන අපි කතා කරමු, නිෂ්පාදන පිරිවැය ගැන. ඒ කුඩා විචල්යක් ගැන තමයි අපි කතා කරන්නේ සූක්ෂම ආර්ථික විද්‍යාව. එහෙනම් ඔයාට තේරෙනවා අපි මේ හතරවෙනි පාඩමට එනකන් ඇවිත් තියෙන්නේ සූක්ෂම ආර්ථික විද්‍යාවේ කරුණු වලින්. එහෙනම් අපි මේ පස්වෙනි පාඩමේ ඉඳන් පටන් ගන්න යන්නේ සාර්වාර්ථික විද්‍යාවට අදාළ පාඩම් ටික. සාර්වාර්ථික විද්‍යාවේදී කියනවා පුතේ සමස්තයක් වශයෙන් ආර්ථිකයේ ගෙන ඒ සමස්ත ආර්ථිකයේ හැසිරීම් රටාවන් අධ්‍යයනය කිරීම තමයි සාර්වාර්ථික විද්‍යාව කියලා හඳුන්වන්නේ. ඒක ඔයා දන්නවා ආර්ථික විද්‍යාව හැඳින්වීමේ අපි පළවෙනි ටියුට් එකේ ලොකු ටියුට් එකක් අපි කතා කරා. ඒකේ සම්පූර්ණ විෂය ධාරාවම ඒකින්ද ඒක බලාගත්තත් ඔක මේක අහගෙන හිටියත් ඔයාලට මතක් වෙනවා මම එතනදි කිව්වා ආර්ථික විද්‍යාව කොටස් දෙකයි සූක්ෂම හා සාර්ව විදියට. ඒ වගේම සූක්ෂම ආර්ථික විද්‍යාවේදී කුඩා විචල්යන් පිළිබඳ අධ්‍යයනය කරනවා හැසිරීම් රටාව. සාර්විකයේදී ආර්ථිකයේ සමස්තයක්ගෙන ඒකේ හැසිරීම් රටාවන් අධ්‍යයනය කරනවා කියලා මම කිව්වා. එතකොට අපිට දැන් කතා කරන්න තියෙන්නේ පුතේ මෙන්න මේ සමස්තය ගැන තියෙන නැත්නම් මේ සමස්තයේ හැසිරීම අධ්‍යයනය කිරීම ගැන තමයි අපි සාර්වාර්ථික විද්‍යාවෙන් කතා කරන්නේ. එතකොට අපි මේ සාර්වාර්ථිකය කියන එක සංකල්පය ගැන සලකලා බලද්දී සාර්වාර්ථිකය කියන සංකල්පය ගැන හිතලා බලද්දී ඔයාලට තියෙනවා පුතේ සාර්වාර්ථිකය පිළිබඳව හොයලා බලද්දී අපිට තියෙනවා එක්තරා රටක්. හරි? අපිට එක්තරා රටක් තියෙනවා. අපිට තියෙනවා එක්තරා ආණ්ඩුවක්. එක ආණ්ඩුවයි තියෙන්නේ. එක රටයි තියෙන්නේ. මෙන්න මේ ආණ්ඩුව හා එක රට තුල අපි යම් නිෂ්පාදනයන් කරනවා. ඒ වගේම යම් නිමැවුම් එළියට දාලා එක ආදායම් උපයන. ඒ වගේම ඒ රට තුල එහෙම නැත්නම් ඒ ආර්ථිකය ඒ ආණ්ඩුව තුල අපි එක ආකාරයේ වියදම් කරනවා. මෙන්න මේ හැසිරීම් රටාව පිළිබඳ අපි අධ්‍යයනය කිරීමක් කරනවා. අධ්‍යයනය කරලා අපි කියනවා මෙන්න අපේ සමස්ත ආර්ථිකයේ මෙන්න අපේ නිෂ්පාදනය මෙන්න අපේ ආණ්ඩුවේ මෙන්න අපේ ආදායම මෙන්න අපේ රටේ මෙන්න අපේ වියදම. මේක පුතේ ආණ්ඩුව කිව්වත් එකයි රට කිව්වත් එකයි ජාතිය කිව්වත් එකයි. එහෙනම් මෙන්න මේ කියන පද තුනෙන්ම අපිට කතා කරන්නේ මෙන්න මේ ජාතිය කියන කතාව. එහෙනම් ඒක සමස්තයක් ආර්ථිකය සමස්තයක් විදිහට අරගෙන තමයි අපි මෙන්න මේ සාර්ව කියන පදේ කතා කරන්නේ. එහෙනම් පුතේ ඔයාලා මතක තියාගන්න
සාර්ව කියන එකෙන් එළියට එන්නේ මොකද්ද? සාර්ව කියන පදයෙන් එළියට එන්නේ මෙන්න මේ ආර්ථිකයේ තුල අපි රටක් එහෙම නැත්නම් ජාතියක් එහෙම නැත්නම් කිසියම් භූමි ප්‍රදේශයක් කියන කතාව තමයි මෙන්න මේ සාර්ව කියන එකෙන් එළියට එන්නේ. මෙන්න මේ සාර්ව කියන එකෙන් එළියට එන්නේ. ඒක පුතාලා අපේට දැනට පළවෙනි පදයේ විදිහට මේක තේරුම් ගන්න. කියන්නේ සාර්ව කිව්වොත් අපිට ඒකෙන් කතා කරන්න පුළුවන් රටක් විදිහට, ජාතියක් විදිහට, ආණ්ඩුවක් විදිහට අපේ සමස්ත ක්‍රියාදාමය. එහෙනම් සාර්ව සමානයි රටට, ජාතියට, අපේ මේ භූමි ප්‍රදේශයට, ශ්‍රී ලංකාවට කියන මෙන්න මේ කියන වපසරිය තේරුම් ගන්න අපි මින් ඉදිරියට කතා කරන්නේ මේ පාඩමේ සාර්ව කියන. එහෙම නැත්නම් ආර්ථිකයේ සමස්තයේ වශයෙන් එකටගෙන කටයුතු කරන ආකාරය පිළිබඳ. එහෙනම් ඔයාලා දැන් සාර්ව කියන පදයේ තේරුම දන්නවා. අපි මේ කතා කරන්න යන්නේ සමාජයක් විදිහට, රටක් විදිහට, ආර්ථිකයක් විදිහට, ජාතියක් විදිහට එකට වැඩ කරන කාලවකවානුව තුල එකට ඉඳගෙන කොහොමද අපේ මේ ආදායම් වියදම් හා නිමැවුම් වල අපි යම් බලන්න පළවෙනි එක සාර්වාර්ථික අරමුණු කියන. බලන්න අපිට සාර්වාර්ථික අරමුණු කියනකොට කියනවා පුතේ සාර්ව කියනකොට ඔයා දන්නවා දැන් ආර්ථිකය, ජාතිය, රට, එහෙම නැත්නම් යම් භූමි ප්‍රදේශයක්. මෙන්න මේ කියන ඕනෑම පදයක් අරන් ඔයා කියන්නේ ඒ කියන කට්ටිය ළඟා කරගන්න අපේක්ෂා කරන සමස්ත අරමුණු වලට තමයි අපි කියන්නේ මොකද්ද? සාර්වාර්ථික අරමුණු කියන්නේ. ලියන්න යටි පුතේ මෙන්න මේ සමාජයක් විසින් මයික් එකක් කොන්නලා තියෙනවා පුතේ කාගේ හරි සමාජයක් විසින් समस्त आर्थिक क्रियाकारित्वයේ තුලින් समस्त आर्थिक क्रियाकारित्वයේ තුලින් ඉටු කර ගැනීමට අපේක්ෂා කරන විවිධ අරමුණු ආර්ථික ක්‍රියාකාරීත්වයේ තුලින් ඉටු කර ගැනීමට අපේක්ෂා කරන විවිධ අරමුණු සාර්ව ආර්ථික අරමුණු ලෙස හැඳින්වේ. සාර්ව ආර්ථික අරමුණු ලෙස හැඳින්වේ. සාර්ව ආර්ථික අරමුණු ලෙස හැඳින්වේ. බලන්න ආපෞසරයක් කියනවා බලන්න මෙහෙම සමාජයේ විසින් සමස්ත ආර්ථික ක්‍රියාකාරීත්වයේ තුලින් highlight කරගන්න සමස්ත ආර්ථික ක්‍රියාකාරීත්වයේ තුලින් ඉටු කර ගැනීමට අපේක්ෂා කරන අරමුණු ආර්ථිකයේ සමස්තයක් වශයෙන් අරගෙන ඒ ආර්ථිකය ළඟා කරගන්න අපේක්ෂා කරන අරමුණු වලට අපි කියනවා සාර්ව ආර්ථික අරමුණු කියලා. උදේ ආර්ථිකයක් වශයෙන් සාර්ව ආර්ථිකය ගත්තාම ළඟා කරගන්න අපේක්ෂා කරන අරමුණු කියන්නේ 5යි. සමස්තයක් විදිහට ආර්ථිකය අරගෙන ආර්ථිකයක් ළඟා කරගන්න අපේක්ෂා කරන්නේ අරමුණු 5යි. ලියන්න එක සාර්ව ආර්ථික අරමුණු වල එක पूर्ण सेवा नियुक्तिय අපේ අය දන්නවා පුතේ මේක පූර්ණ සේවා නියුක්තිය කියන එකෙන් අදහස් කරන්නේ සියලු දෙනා සේවයට යෙදවීම පමණක් නෙවෙයි ආර්ථිකයේ තියෙන සියලු සම්පත් නිෂ්පාදනය සඳහා භාවිතා කිරීම කියන එකට අපි පොදුවේ කියන නම තමයි पूर्ण सेवा नियुक्तिය. දෙවෙනි එක ආර්ථික ස්ථායීතාවය දෙවෙනි අරමුණ තමයි
ආර්ථික ස්ථායීතාවය. මොකක්ද ආර්ථික ස්ථායීතාවය කියවෙන්නේ? අස්ථායී වෙනවා කියන්නේ ආර්ථිකයේ විචලනයන් වලට පාත් මේ උද්දමන අවදමනකාරී තත්ත්වයක් නැති වෙනවා වගේ අස්ථායී වෙනවා. නමුත් සාර්වත්‍රික අරමුණක් තමයි ආර්ථිකයේ ස්ථාවරව පවත්වාගෙන යන්න අපේක්ෂා කිරීම. තුන්වෙනි එක සාධාරණත්වයේ. තුන්වෙනි අරමුණ තමයි සාධාරණත්වයේ. ඔයා දන්නවා රටක් විදියට, ජාතියක් විදියට, සාර්ව ආර්ථිකයක් විදියට සියලු දෙනාට සාධාරණව කටයුතු කිරීම තමයි එයාලගේ ප්‍රධාන අරමුණ. ඔන්න අරමුණු තුනක් කිව්වා දැන්. පූර්ණ සේවා නියුක්තිය, ආර්ථික ස්ථායීතාවය, සාධාරණත්වය. 4 ආර්ථික වර්ධනය. ආර්ථික වර්ධනය ඒ ජාතියක් විදියට, රටක් විදියට, නැත්නම් ආණ්ඩුවක් විදියට එයාලා බලනවා එයාලගේ ආර්ථිකය වර්ධනයක් කරා ගමන් කරවන්න. අපේ රටට බැරි වුණාට වෙන රටවල් ආර්ථික වර්ධනය ළඟා කරගෙන තියෙනවා. අවසානික තිරසාර සංවර්ධනය. තිරසර සංවර්ධනය එහෙම නැත්නම් තිරසාර සංවර්ධනය. දන්නවා පුතාලා තිරසර කිව්වොත් එහෙම මෙතන මම කියලා තියෙනවා යම් තැන්වල පරිසරය කියන එක සුරකීම තුලින් ළඟා කරගන්නා වූ සංවර්ධනය තමයි තිරසර සංවර්ධනය කියන්නේ. අපි රටක් ජාතියක් විදියට නැත්නම් සාර්ව ආර්ථිකයක් විදියට පරිසරය සුරකිමින් නැත්නම් අනාගත පරම්පරාවට යම් දේවල් ඉතුරු කරමින් අපේ ආර්ථිකයේ වර්ධනයක් කරා ගෙනියනවාද කියන ප්‍රශ්නය අපිට ඉතුරු වෙනවා. අපි ආර්ථිකයක් වශයෙන් රටක් විදියට, ජාතියක් විදියට අපේ ආර්ථිකය වර්ධනය කරගෙන යනකොට අපේ අතින් නොදැනුවත් හෝ දැනුවත් පරිසරයට වනවා ලොකු හානියක්. ඔයා බලන්න උදේ පාරවල් ලොකු කරනකොට නැත්නම් අපි කියනවා පළල් කරලා පාර හදනකොට ඒ පාරේ යන මනුස්සයන්ට තිබ්බ ජීවනට තිබ්බ ගස් ප්‍රමාණය දැන් සීඝ්‍රයෙන් නැති වෙලා තියෙනවා. ඒක සංවර්ධනයේ පාර පුරුල් කිරීම කියන සංවර්ධනය තුල, මාර්ග පද්ධති සංවර්ධනය කිරීම තුල පරිසරයට යම් හානියක් වෙලා තියෙනවා. එහෙනම් නගරයක් නිර්මාණය කිරීම, එහෙම නැත්නම් නාගරික සංවර්ධනය කිරීම තුල වගුරු බිම්, හරි සාමාන්‍ය ගොවි අපි කියන වගාකලයේ ඉනම් ඒ වගේම ගස්කොළන් මේ වගේ විශාල ප්‍රමාණයක් පරිසරයට අපි නැති කරලා තියෙනවා. සත්තු කොච්චර ප්‍රමාණයක් නැති වෙලා එතකොට අපිට තිරසර සංවර්ධනයක් කරා යන්න අමාරු වෙයි. ආර්ථික වර්ධනයක් කරාවත් යන්න බැරි කොට පරිසරයේ සුරකිමින් කොහෙද අපි සංවර්ධනයක් කරා යන්නේ. එහෙනම් ඔන්න අපේ සාර්ව ආර්ථික අරමුණු 5. මොකක්ද සාර්ව ආර්ථික අරමුණු 5? පූර්ණ සේවා නියුක්තිය, ආර්ථික ස්ථායීතාවය, සාධාරණත්වය, ආර්ථික වර්ධනය, තිරසර සංවර්ධනය. ඔන්න ඕවා පුතේ හොඳට පාඩම් කරලා තියාගන්න ඕනේ. මේවා අපේ විභාගයෙන් බහුවර්ණ ප්‍රශ්න වලත් අහලා තියෙනවා. ලියන ප්‍රශ්න වල ලකුණු 2ක වගේ ප්‍රශ්න වලට මේවා අහලා තියෙනවා. ඊළඟට යමු අපි සාර්ව ආර්ථික විචල්යන් හඳුනා ගන්න. ඒ කියන්නේ රටක්, ජාතියක්, ආණ්ඩුවක් විදියට වැඩ කරද්දී ඒ සාර්ව ආර්ථිකයේ තුල නැත්නම් ඒ ජාතිය තුල, එහෙම නැත්නම් ඒ ආර්ථිකයේ තුල මොන වාගේ විචල්යන්ද තියෙන්නේ කියලා බලමු. ලියන්න පුතේ මෙන්න මෙහෙම. සාර්ව ආර්ථික විචල්යන් යටතේ समस्त ආර්ථිකයේ ක්‍රියාකාරීත්වයට බලපෑම් කරන समस्त ආර්ථිකයේ ක්‍රියාකාරීත්වයට බලපෑම් කරන මූලික විචල්යන් सार्व आर्थिक विचल्यन लेस හැඳින්වේ. समस्त ආර්ථිකයේ ක්‍රියාකාරීත්වයට බලපෑම් කරන මූලික විචල්යන් सार्व आर्थिक विचल्यन लेस හැඳින්වේ. सार्व आर्थिक विचल्यन लेस හැඳින්වේ.
යටින් බලන්න කියවලා යටින් ඉරි ගහ ගන්න මොකද්ද මේ විචල්යන් වලින් කරන්නේ අර රටක් ජාතියක් ආර්ථිකයක් විදිහට වැඩ කරද්දී ඒකේ යම් යම් සිද්ධි දාමයන් වලට සමස්තයක් විදිහට බලපෑම් කරනවලු යටින් ඉරි ගහ ගන්න ආර්ථිකයේ ක්‍රියාකාරීත්වයට සමස්ත ආර්ථිකයේ ක්‍රියාකාරීත්වයට බලපෑම් කරන මූලික විචල්යන් ආර්ථිකයක් විදියට රටක් විදියට ජාතියක් විදියට වැඩ කරද්දී අන්න ඒකේ ක්‍රියාකාරීත්වයට බලපෑම් කරන්නා වූ සාධකයන් විචල්යන් වලට අපි කියනවා සාර්වාර්ථික විචල්යන් කියලා. බලන්න පුතේ ටියුට් එකේ දීලා තියෙනවා සමස්ත නිමැවුම, පොදු මිල මට්ටම, සේවා නියුක්තිය, විනිමය අනුපාතිකය, පොලි අනුපාතිකය, ගෙව් විශේෂය. හරි ඔතන සේවා නීතියෙන් එකක් කපලා ලියන්න සේවා වියුක්තිය කියලා. සේවා නියුක්තිය දෙකක් තියෙනවා එකක් කපලා ලියන්න සේවා වියුක්තිය කියලා. මෙන්න මේවා ආර්ථිකයක් විදියට නැත්නම් රටක් විදියට ජාතියක් විදියට වැඩ කරද්දී අපිට යම් යම් සිද්ධාමයන් වලදී බලපෑම් කරනවා. ජාතික නිෂ්පාදිතය දැන් මේ කියන තත්ත්වයේ තුල මේ කියන අපේ තියෙන දේශනකාරී වටපිටාව තුල රටක් ජාතියක් විදිහට අපේ නිමයම ගොඩාක් අඩු වෙලා තියෙනවා. අපේ නිමයම ගොඩාක් පල්ලෙහාට වැටිලා තියෙනවා. ඒක ජාතියක් විදිහට පුද්ගලයෙක් විදිහට නැත්තම් එක්තරා සුළු කණ්ඩායමක් විදිහට නෙමෙයි සමස්තයක් විදිහට අපේ රට විදිහට අපි ගොඩක් පල්ලෙහාට වැටිලා තියෙනවා. සේවා නියුක්තියත් එහෙමයි. ඒ වගේම පොදු මිල මට්ටම බලාන ඉද්දී පොදු මිල මට්ටම සීක්‍රයෙන් වැඩි වෙමින් යනවා. මෙන්න මේවා පුතේ අපිට බලපෑම් කරනවා රටක් ජාතියක් නැත්නම් ආර්ථිකයක් විදිහට කටයුතු කරන්න. මොනවද මේ ආර්ථිකයක් නැත්නම් රටක් නැත්නම් ජාතියක් විදිහට වැඩ කරද්දී ඇතිවන ප්‍රධාන ගැටලු? ඒවට අපි කියනවා සාර්වාර්ථික ගැටලු කියලා. ලියන්න පුතා සාර්වාර්ථික ගැටලු මෙන්න මේ විදිහට. सार्वत्रिक विचल्यन अपेक्षित मट्टम ළඟා නොවන අවස්ථාවන්හිදී එනම් අනපේක්ෂිත සාර්වාර්ථික උච්චාවචනයක් සාර්ව ආර්ථික උච්චාවචනයන් ඇතිවන විට සාර්වාර්ථික ගැටලු ඇති වේ. පුතේ රටක් ජාතියක් ආර්ථිකයක් විදිහට අපි බලාපොරොත්තු වෙනවා යම් කාල පරිච්ඡේදයක සමස්ත නිමැවුම යම් ප්‍රමාණයක් කරා ළඟා කරගන්න. 2020 වර්ෂයේ අවසන් වෙනකොට හිතපු නිමැවුමට අපිට ළඟා වෙන්න බැරි වුණා. ඒවනම් අපේක්ෂිත මට්ටමට ළඟා වෙන්න බැරි වුණාම අන්න පුතේ සාර්වාර්ථිකයක් විදිහට අපිට ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙනවා. අපි බලාපොරොත්තු වෙනවා 21 වර්ෂයේදීවත් ඒ කියන සමස්ත නිමැවුම කරා අපේ රට අරන් යන්න. නමුත් එහෙම ළඟා කරගන්න බැරි වෙච්ච තැන සාර්වාර්ථික ගැටලු ඇති වෙනවා. එහෙනම් මොකද්ද සාර්වාර්ථික ගැටලු කියන්නේ? බලන්න ඕක කියලා තියෙනවා මෙහෙම. සාර්වාර්ථික විචල්යන් අපේක්ෂිත මට්ටම කරා ළඟා කර ගැනීමට ළඟා නොවන අවස්ථාව. අන්න යටින් ඉරි ගහ ගන්න. සාර්වාර්ථික විචල්යන් ඊට සඳහන් කරා අපි විචල්යන් ගණනාව. ඒ විචල්යන් ආර්ථිකයක් විදිහට යම් කාල පරිච්ඡේදයක් තුල අපේක්ෂා කරන මට්ටමට ළඟා නොවුනොත් පුතේ ඇති වෙනවා මොකද්ද? සාර්වාර්ථික ගැටලු ප්‍රමාණය. අපිට දීලා තියෙනවා පුතේ සාර්වාර්ථික ගැටලු තුනක්. අපිට සාර්වාර්ථික ගැටලු තුනක්. හරි උදාහරණ විදිහට
එක තමයි ආර්ථික පසුබෑම හා ආර්ථික ප්‍රසාරණය. ආර්ථික පසුබෑම හා ආර්ථික ප්‍රසාරණය. දෙක තමයි සේවා වියුක්තිය. එහෙනම් පුතේ සේවා නියුක්තිය නම් සම්පත් උපරිම වශයෙන් ප්‍රයෝජනයට ගැනීම. එහෙනම් එහෙම ගන්න නැති තත්ත්වයක් උදා වුණොත් අපිට ආර්ථික වශයෙන් ගැටලුකාරී තත්ත්වයක්. අනිත් එක තමයි උද්දමනය. පොදු මිල මට්ටම අඛණ්ඩව ඉහළ යනවා නම් අන්න ඇති වෙනවා අපිට උද්දමනයක්. අපිට තව එන්න පුළුවන් ගෙවුම් ශේෂ ගැටලු. සාර්වාර්ථික ගැටලු විදිහට. හරි මෙතන තියෙන විචල්යන් අපි අපේක්ෂා කරන තත්ත්වයට වඩා වෙනස් වුණොත් අවාසිදායක තත්ත්වයක් ඇති වුණොත් අපිට ඇති වෙනවා සාර්වාර්ථික ගැටලු. බලන්න පළවෙනි එක ආර්ථික පසුබෑම. කෙටි කාලීන තත්ත්වයක්. හැබැයි පුතේ ආර්ථික පසුබෑම අපි දැන් දානවා නිෂ්පාදනය කියම ආයින් වක්‍රවලක්. හරි ආර්ථික පසුබෑම කෙටි කාලීන තත්ත්වයකි. ආර්ථිකයේ භාණ්ඩ සේවා සඳහා සමස්ත ඉල්ලුම අඩු වී නිෂ්පාදනයේ අඩු වීම මගින් ආර්ථික පසුබෑම ඇති වේ. මේක කෙටි කාලීන තත්ත්වයක්. ආර්ථිකයේ තුල නිෂ්පාදනයේ අඩු වීම නිසා ඇතිවන තත්ත්වයක්. ආර්ථික පසුබෑම තුලින් සේවා වියුක්තිය යනවා. ඒ කියන්නේ සම්පත් උපරිම වශයෙන් ප්‍රයෝජන ගන්න නැතුව යම් සම්පත් ප්‍රමාණයක් භාවිතා නොකර තියෙනවා. නිෂ්පාදනය කියා මායම් වක්‍රයේ ලක්ෂ්‍ය ඇතුළත විතර වීමක් මගින් ආර්ථික පසුබෑම පෙන්වුම් කළ හැක. මතකයි වාට මෙන්න නිෂ්පාදන හැකියාව. මේ කාවා ඇතුළත ලක්ෂ්‍යයක ආර්ථික පසුබෑම කියව ගන්න පුතා ඉතුරු කරුණු තුන. ආර්ථික ප්‍රසාරණය. ආර්ථිකයේ භාණ්ඩ හා සේවා සඳහා සමස්ත ඉල්ලුම වැඩි වී සමස්ත නිමැවුම ඉහළ යාම. බලන්න කියනවා ආර්ථික ප්‍රසාරණය. ආර්ථිකයේ භාණ්ඩ හා සේවා සඳහා සමස්ත ඉල්ලුම වැඩි වෙලා සමස්ත නිමැවුම ඉහළ යාම. එහෙම වෙන්න නම් පුතේ රටක් ජාතියක් විදියට නැත්නම් ආර්ථිකයක් විදියට හොඳ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරලා ඒ ආර්ථිකයේ ඉන්න කාරකයන් අපි ඉදිරියේදී ඉගෙන ගන්නවා කාරකයන් එයාලා ශක්තිමත්ව නැගී සිටින්න ඕනේ. මෙන්න මේ තත්ත්වයට උදා වෙන්න නම් ආර්ථික ප්‍රසාරණය සමස්ත ඉල්ලුම වැඩි වෙලා නිමැවුම ඉහළ යන්න ඕනේ. එහෙම වෙන්න නම් සෑහෙන ආර්ථික විපර්යාසයක් අපේ රට තුල නම් විය යුතුයි. සේවා වියුක්තිය ආර්ථිකයේ සමස්ත නිෂ්පාදන සාධක ඵලදායී ආකාරයෙන් නිෂ්පාදනය සඳහා උපරිම ලෙස භාවිතා නොකිරීම. එහෙම භාවිතා කරනවා නම් උපරිම වශයෙන් පූර්ණ සේවා නියුක්ති. නමුත් එහෙම භාවිතා නොකරනවා නම් පූර්ණ සේවා වියුක්ති. අනේ අපේ රටේ තියෙනවා භාවිතයට නොගත් සම්පත් ගණනාව. ඒ නිසා අපේ රටත් පූර්ණ සේවා නියුක්ති තත්ත්වයක ඉන්නවා යයි කිරීම අපිට විහිළුවට කාරණාවක් වෙනවා. එහෙනම් දන්නවා පුතේ එහෙනම් වගේ අතින් ඉරි ගහගන්න මේ ඔයාලා දන්න දේවල්. නිෂ්පාදනය සඳහා සම්පත් උපරිම වශයෙන් භාවිතා නොකිරීමට අපි කියනවා සේවා වියුක්තිය කියලා. මේක ඇති වෙනවා ආර්ථිකයක් වශයෙන් යම් කාල පරිච්ඡේදයක කටයුතු කරනකොට ගැටළු විදිය. 4 උද්දමනය ආර්ථිකයක පොදු මිල මට්ටමෙහි අඛණ්ඩ ඉහළ යාම උද්දමනයයි පුතේ. මේක දැන් අපේ රටේ තුල විශාල වශයෙන් වෙමින් පවතිනවා. ඔයාට තේරෙන්නේ නැතුණාට අම්මලා තාත්තලාට මේක දැඩිව දැනෙනවා. හේතුව රටක් ජාතියක් විදියට දැන් අපේ නිෂ්පාදනය අඩු වෙලා භාණ්ඩ සේවා තියෙන ප්‍රමාණය සීමිත වෙලා ඉල්ලුම වැඩි වෙලා මිල ඉහළ ගිහින් තියෙනවා. සම්පත් ප්‍රමාණවත් නැත්නම් නිෂ්පාදනය අඩු කරලා. ඔයාලට දැන් මේක තේරෙනවා. සමතුලිතයේ පුතේ දැන් වෙනස් වෙමින් යනවා. මිල මට්ටම සීක්‍රයෙන් වැඩි වෙමින් යනවා. මේක අති භයානකයි අපේ රට විදියට. නමුත් හෙට ඉඳන් භාණ්ඩ සේවා රැසක මිල අඩු කරන්න උත්සාහ ගන්නවාලු. ඒක ඉතින් මොන තත්ත්වයක් වෙයිද කියන්න දන්නේ නැහැ. හරි. එහෙනම් අපි ඉගෙන ගත්තා දැන් සාරු ආර්ථිකයේ මොන වගේ අරමුණුද තියෙන්නේ? මොනවද සාරු ආර්ථිකයේ තුල තියෙන චල්යන්? මොනවද සාරු ආර්ථිකයේ තුල ඇතිවන ගැටලු කියන? මෙන්න මේ සාරු ආර්ථික උච්චාවචනයේ තුලින් සාරු ආර්ථිකයේ තුල යම් විපර්යාසයක් නැත්නම් ගැටලුකාරී තත්ත්වයක් නැතිවීම තුලින්
අපේ මේ ව්‍යාපාර පරිසරය නැත්නම් අපි කතා කරන මේ ආර්ථිකේ යම් යම් වෙනස්කම් ඇති වෙනවා. ඒ හැසිරීම දීර්ඝ කාලීන වෙන්න පුළුවන්, කෙටි කාලීන වෙන්න පුළුවන්. මෙන්න මේ හැසිරීම අධ්‍යයනය කරන්න පුතේ අපි භාවිතා කරනවා ව්‍යාපාර චක්‍රය කියන සංකල්පය. බලන්න පිටු අංක 7 තියෙනවා සාර්ව ආර්ථික උච්චාවචන ව්‍යාපාර චක්‍රය ආශ්‍රයෙන් පෙන්눔 කළ හැක. යටින් highlight කරගන්න නැත්නම් ඉරක් ගන්න. සාර්ව ආර්ථික උච්චාවචන ව්‍යාපාර චක්‍රය ආශ්‍රයෙන් පෙන්눔 කළ හැක. ඒකෙම කියනවා මෙහෙම එසේම සාර්ව ආර්ථිකයේ කෙටි කාලීන හා දිගු කාලීන හැසිරීම් වල සම්බන්ධතාවය අවබෝධ කර ගැනීමටද ව්‍යාපාර චක්‍රය උපයෝගී කරගනි. පුතේ මෙන්න මේ සාර්ව ආර්ථිකයේ ඇතිවන මේ ගැටලුකාරී තත්ත්වයන් නැත්නම් මේ උච්චාවචනයන් අපි අවබෝධ කරගන්න අපි භාවිතා කරනවලු සංකල්පයක් මොකද්ද ව්‍යාපාර චක්‍රය. ඒක තුලින් පෙන්눔 කරන්න හදනවා කෙටි කාලීන හා දිගු කාලීන හැසිරීම මොන වගේද ඒ ආර්ථිකය තුල. කෙටි කාලයක් තුල ආර්ථිකයට මොකද වෙන්නේ? දිගු කාලයක් තුල ආර්ථිකයට මොකද වෙන්නේ කියන එක පෙන්වන්න පුළුවන්ලු මෙන්න මේ ව්‍යාපාර චක්‍රය තුල. ලියලම කතා කරමු පුතේ මේ ටික. ලියන්න මේ මොකද කඩේදී වල. කාලයක් සමග ආර්ථිකයේ මූර්ත දලදේශීය නිෂ්පාදනයේ චක්‍රීය හැසිරීම මූර්ත දලදේශීය නිෂ්පාදනයේ චක්‍රීය හැසිරීම ව්‍යාපාර චක්‍රය ලෙස හැඳින්වේ. ව්‍යාපාර චක්‍රය ලෙස හැඳින්වේ. මොකද වෙනවා කියන්නේ පුතේ? කාලයත් එක්ක මූර්ත දලදේශීය නිෂ්පාදනය. දැනට පුතේ මතක තියාගන්න දලදේශීය නිෂ්පාදනය කියන්නේ ඒ ආර්ථිකයේ තුල මං කිව්වේ භූමි ප්‍රදේශය තුල නිෂ්පාදනය කරන නිමැවුම කියලා හිතන්න. දැනට එහෙම මතක තියාගන්නකො අපි ඉස්සරහට කතා කරනවා. දැනට මතක තියාගන්නකො ලංකාවේ ඒ කියන භූමි ප්‍රදේශයේ නිෂ්පාදනය කරන නිමැවුම. ඒ නිමැවුම කාලයත් එක්ක මොකද වෙන්නේ කියන එක පෙන්වනවලු මොකෙන්ද? ව්‍යාපාර චක්‍රයෙන්. highlight කරගන්න. කාලයත් සමග ආර්ථිකයේ මූර්ත දලදේශීය නිෂ්පාදනයේ චක්‍රීය හැසිරීම තමයි මොකෙන්ද පෙන්වන්නේ? ව්‍යාපාර චක්‍රය. ව්‍යාපාර චක්‍රය. බලන්න පුතාට ඇඳලා තියෙන රූප සටහන පොඩ්ඩක්. ඔයාලට ඇඳලාම දීලා තියෙන්නේ අපි මෙහෙ අඳිනකොට පේන්නේ නැති වෙයි කිය. මේ පැත්තට නම් තියෙනවා මූර්ත දලදේශීය නිෂ්පාදනය. මේ පැත්තට නම් තියෙනවා කාලය. මෙතන බිඳුව තියෙනවා. ඔයාලට පේනවද පුතේ මෙන්න මේ චක්‍රය තුල අවධි 4ක් තියෙනවා. ඔයාලට පේනවද අවස්ථා 4ක් මේක තුල නිර්මාණය වෙලා තියෙනවා. මොනවද අවස්ථා 4? එකක් පසුබෑමේයක්. අනිත් එක පතුල කියලා එකක් තියෙනවා. අනිත් එක ප්‍රසාරණය කියලා එකක් තියෙනවා. තව එකක් මුදුන කියලා එකක් තියෙනවා. මෙන්න මේ වගේ චක්‍රයේ අවස්ථා 4ක් තියෙනවා. ලියා ගන්න ව්‍යාපාර චක්‍රයක අවධි 4ක් හඳුනාගත හැකිය. එක පසු බෑමේ අවධිය
පසුබෑමේ අවධිය නැත්නම් පසුබැසීමේ අවධිය දෙක පතුල තුන ප්‍රසාරණ අවධිය හතර මුදුන මෙන්න මේ අවධි හතර ව්‍යාපාර චක්‍රය තුලින් පෙන්වුම් කරන්න පුළුවන්. මේ අවධි හතර තුලින් විග්‍රහ කරන්න පුළුවන් සාර්ව ආර්ථිකේ උච්චාවචනය වෙන්න පුළුවන් අවස්ථා ටික. උදේ මෙහෙම ගන්නවා මම මේ කියන ආර්ථිකේ එහෙම නැත්නම් මේ කියන රටේ මේ කියන ජාතියේ විභව නිමැවුම මොකද්ද විභව නිමැවුමෙන් කියවෙන්නේ? විභව නිමැවුම කියන්නේ පුතේ සම්පත් පූර්ණව කාර්යක්ෂමව භාවිතා කළොත් නිෂ්පාදනය කරන්න පුළුවන්. හරි? කරන්න පුළුවන්. හරි? කරන්න පුළුවන් නිමැවුම. කර හැකි නිමැවුම. සම්පත් ටික පූර්ණ වශයෙන් අරගෙන කාර්යක්ෂමව භාවිතා කළොත් නිෂ්පාදනය කළ හැකි නිමැවුම විභව නිමැවුම. මෙන්න විභව නිමැවුම යාළුවා. නමුත් පුතේ මෙන්න මේ විභව නිමැවුමට වෙන්න පුළුවන් සිද්ධිදාමයන් තියෙනවා පුතේ හතරක්. ඒ තමයි සැබෑ නිමැවුම යන විදිහ. මෙන්න මෙහෙම වෙන්න පුළුවන්ලු ඒ ආර්ථිකේ සැබෑ නිමැවුම. ඕනනම් මෙයාව තව ටිකක් පල්ලෙහාට ගත්තා. මෙන්න මෙහෙම වෙන්න පුළුවන්ලු ඕනෑම රටක නැත්නම් ජාතියක නැත්නම් ආර්ථිකයක නිමැවුමට වෙන්න පුළුවන් නැත්නම් සැබෑ නිමැවුම අවස්ථා හතරකට මුහුණ දෙන්න පුළුවන්ලු. ඒ අවස්ථා හතර හා සාර්ව ආර්ථිකය තුල වෙනස් වන ආකාරය තමයි ව්‍යාපාර චක්‍රය තුලින් පෙන්වුම් කරන්නේ. ඒක අපි කතා කරා. මෙන්න මේකේ අවස්ථා හතරේ මෙතන තියෙනවා පුතේ එක් කොටසක්. මොකක්ද ඒ කොටස? ආර්ථික පසුබෑම. මෙන්න මෙතන තියෙනවා එකක්. මේක පසුබැසීම. අඳලා කියනවා යාර. මෙතන තියෙනවා පතුල කියන එක. මෙතන තියෙනවා මුදුන කියන එක. අධියරටි. මෙන්න මේ පතුලයි මුදුනයි අතර තියෙනවා ප්‍රසාරණය. මෙන්න මේ අවස්ථා හතර ආර්ථිකයේ තුල සිද්ධ වෙන්න පුළුවන් කියලා කියනවා. ඕනෑම ආර්ථිකයක් තුල මෙන්න මේ විදිහේ උච්චාවචනයන් විය හැකි කියලා ව්‍යාපාර චක්‍රයෙන් පෙන්වුම් කරනවා. බලන්න යා පැත්තට යන්න. සැබෑ නිමැවුමෙන් සමස්ත ආර්ථිකයේ කෙටි කාලීන හැසිරීම පෙන්වුම් කරන අතර විභව නිමැවුමෙන් ආර්ථිකයේ දිගු කාලීන හැසිරීම පෙන්වුම් කරනවලු. මෙන්න මේ සැබෑ නිමැවුමෙන් කෙටි කාලීන හැසිරීමත් විභව නිමැවුමෙන් ආර්ථිකයේ දිගු කාලීන හැසිරීමක් පෙන්වුම් කරනවලු.
සැබෑ නිමැවුමෙන් කෙටි කාලීන හැසිරීමක් විභව නිමැවුමෙන් දිගු කාලීන හැසිරීමක් පෙන්වුම් කරනවා. ඊළඟ එක විභව නිමැවුම යනු ආර්ථිකයක සම්පත් පූර්ණ හා උපරිම කාර්යක්ෂමතාවෙන් උපයෝජනය කළ විට නැත්නම් භාවිතා කළ විට උද්දමන පීඩනයකින් තොරව ලබාගත හැකි උපරිම වූ තිරසර වූ නිමැවුම් මට්ටමයි. කාලයත් සමග විභව නිමැවුමට වඩා සැබෑ නිමැවුම දෝලණය වේ. ඇයි පුතේ එහෙම වෙන්නේ? විභව නිමැවුමේ උද්දමනකාරී පීඩනයකින් තොරව යන්නේ. මිල මට්ටම් අඩු වැඩි වීම, ඒ කියන සාධක ගැළපීම් ඒවා මුකුත් නැතුව දිගු කාලීනව විභව නිමැවුම යන්න උත්සාහ කරනවා. ඒකෙදී සම්පත් පූර්ණ වශයෙන් කාර්යක්ෂම භාවිතා කරොත් උද්දමනයක් ගලපන්නේ නැතුව එහෙම නැත්නම් මිල මට්ටම් උච්චාවචනය වීමක් ගලපන්නේ නැතුව ළඟා කර ගන්න පුළුවන් නිමැවුමයි මේකෙන් පෙන්නන්නේ. ඒ නිමැවුමට වඩා දෝලනයක් සැබෑ නිමැවුම වෙනවලු. ඔවුනේ මෙන්න දෝලනේ වෙනස් වීමක් වෙනවා. දෝලණය වීමක් එහෙම නැත්නම් වෙනස් වීමක් වෙනවා. විභව නිමැවුම පහළ සත්‍ය නිමැවුමේ පහළම අවස්ථාව. විභව නිමැවුමට පහළ. විභව නිමැවුමට පහළ. පහළ මෙන්න විභව නිමැවුමට පහළ. සත්‍ය නිමැවුමේ පහළම අවස්ථාව. මෙන්න පහළම අවස්ථාව. ඒ කියන්නේ මෙන්න මේ කොටස. විභව නිමැවුමට පහළ සත්‍ය නිමැවුමේ පහළම අවස්ථාව අපි හඳුන්වනවා මොකක් විදියටද? පතුල විදියට. විභව නිමැවුමේ ඉහළ සැබෑ නිමැවුමේ ඉහළම අවස්ථාව මෙන්න මේ කියන අවස්ථාව. සැබෑ විභව නිමැවුමට වඩා වැඩි සැබෑ නිමැවුමේ ඉහළම අවස්ථාව අපි හඳුන්වනවා මොකක් විදියටද? මුදුන විදියට. එහෙනම් පුතේ ඔයාගෙන් පතුල කියලා පතුල හා මුදුන කියලා අහුවොත් එහෙම කොහොමද කියන්නේ? විභව නිමැවුමට අඩු සැබෑ නිමැවුමේ පහළම අවස්ථාව තමයි පතුල කියලා කියන්නේ. මොකද්ද මුදුනෙන් කියන්නේ? විභව නිමැවුමට වැඩි සැබෑ නිමැවුමේ ඉහළම අවස්ථාව. ඔන්න ඔය දෙක තේරුම් ගන්න. දැන් අවස්ථා දෙකක් ඔයා දන්නවා. පතුල කියන්නේ විභව නිමැවුමට වඩා අඩු සැබෑ නිමැවුමේ පහළමගේ. ඔන්න ආර්ථිකය වෙන්න පුළුවන් තරම්. හිතනවට වඩා සැබෑ නිමැවුම ඊටත් වඩා අඩු වෙලා තියෙනවා. විභව නිමැවුම හිතන නිමැවුම ඊටත් වඩා අඩුවෙන් සැබෑ නිමැවුම තීරණය වුණොත් අපි කියනවා පතුල කියලා. හිතන නිමැවුමට වඩා වැඩියෙන් හිතුවට වඩා වැඩියෙන් සැබෑ නිමැවුම වැඩි නම් එතන අපි කියනවා මොකක්ද කියලාද? මුදුන කියලා. ඊළඟ පොයින්ට් එක. පතුලේ සිට මුදුන දක්වා ගමන් කරන අදියර. පතුලේ සිට මුදුන දක්වා ගමන් කරන අදියර. මෙන්න මේ අදියර අපි හඳුන්වනවා මොකක් විදියටද? ප්‍රසාරණ අවධිය විදියට. පතුලේ සිට මුදුන දක්වා ගමන් කරන මෙන්න මේ ප්‍රමාණය අපි හඳුන්වනවා ප්‍රසාරණයේ විදියට. බලන්නකෝ ඇත්තනේ නිමැවුම වැඩි වෙමින් යනවා නේද? සැබෑ නිමැවුම. මේ සැබෑ නිමැවුම වැඩි වෙමින් යනවා. දීර්ඝතම උපරිම තැනට නැත්තම් මුදුනට එන්නේ. එහෙනම් පතුලේ ඉඳන් මුදුන දක්වා ගමන් කරන මෙන්න මේ මාර්ගය. මෙන්න මේ කොටසට අපි කියනවා මොකක්ද කියලාද? ප්‍රසාරණය කියලා. ඊළඟ එක මුදුන සිට පතුල දක්වා ගමන් කරන අවධි. මුදුනේ ඉඳන් පතුල දක්වා මෙතනත් එක තැනක් මුදුනේ. මෙන්න මෙතන ඉඳන් පතුල දක්වා ගමන් කරන අදිය අපි කියනවා පසුබෑම. සැබෑ නිමැවුම අඩු වෙලා නේද? මෙන්න මේ සැබෑ නිමැවුම අඩු වෙලා නේද? මෙන්න මේක තවත් මෙහෙම ගත්තොත් මෙහෙම ගත්තා කියන්නේ මෙන්න මුදුනේ ඉඳන් පතුල දක්වා අඩු වෙනකොට මෙන්න මේ නිමැවුම මොකද වෙන්නේ? අඩු වෙනවා.
ඒක අඳින්න ඕනේ නැහැ. ඔයාලට තේරෙනවා මේක වූ එක තමයි මෙතනත් පෙන්නලා තියෙන්නේ. එහෙනම් මුදුනේ ඉඳන් පතුල දක්වා ගමන් කරන කොටසට අපි කියනවා පසුබෑමේ අවධිය කියලා. එහෙනම් අවධි හතර මතකයි. මුදුන, පතුල, පසුබෑම, ප්‍රසාරණය. විභව නිමේවුමට වඩා අඩු සැබෑ නිමේවුමේ පහළ භාගයේ පතුල වෙනවා. විභව නිමේවුමට වැඩි සැබෑ නිමේවුමේ ඉහළ භාගය මුදුන වෙනවා. පතුලත් මුදුනත් අතර කොටස ප්‍රසාරණය වෙනකොට මුදුනත් පතුලත් අතර කොටස මුදුනේ ඉඳන් පතුල දක්වා යන කොටස අපි කියනවා මොකක් කියලාද? පසු බැසීම නැත්නම් පසු බෑම කියලා. හරි. හොඳට රූප සටහන බලන්න. දැන් ගිහිල්ලා දැන් තේරෙයි ওই સિદ્ધාන්තයේ රූප සටහනට ගිහින්. දැන් ගිහිල්ලා බලන්න. මුදුන පතුල ප්‍රසාරණය පසුබැසීම. ඔන්න ව්‍යාපාර චක්‍රයේ අවධි හතර. විභව නිමැවුමයි සැබෑ නිමැවුමයි. විභව නිමැවුමෙන් දිගු කාලීන තත්ත්වයක්, සැබෑ නිමැවුමෙන් කෙටි කාලීන තත්ත්වයක් පෙන්වු කරනවා. තව කියනවා පොයින්ට් හතරක් උදේ. තව පොයින්ට් හතරක් කියනවා මේ චක්‍රය ගැන. ප්‍රසාරණ අවධිය පසුබැසීමේ අවධියට වඩා දීර්ඝ වේ. මේ ප්‍රසාරණ අවධිය මේ අවධිය මෙන්න මේ කොටස බලන්න. මෙන්න පෑනකින් ඕනනම් ඇඳ ගන්න. මේ පසුබැසීමට වඩා ප්‍රසාරණය කාලය දීර්ඝයි. කෙනෙක් වැටෙන්න යන කාලයට වඩා නැගිටින්න යන කාලය වැඩි ඉතිරි. ආර්ථිකයක් වැටෙන්න කෙටි කාලීනව වැටෙනවා, නැගිටින්න ගොඩාක් කල් යනවා. ඒකයි ලෝකයේ අර්ථය. ව්‍යාපාර චක්‍රය එක් මුදුනක සිට තවත් මුදුනකට ඇති දුර ව්‍යාපාර චක්‍ර කාලය වේ. අන්න පුතේ මෙන්න මේ කියන මුදුනක ඉඳන් තවත් මුදුනක් නිර්මාණය වෙන්න යන කාලයට අපි කියනවා ව්‍යාපාර චක්‍ර කාලය කියලා. රටක්, ජාතියක්, ආර්ථිකයක් විදිහට ඉහළම තැනකට ඇවිත් තවත් ඒ වගේ ඉහළ තැනකට එන්න යන කාලයට අපි කියනවා ව්‍යාපාර චක්‍ර කාලය කියලා. එකම ව්‍යාපාර චක්‍රයක මුදුනක් අතර දිග එකිනෙකට වෙනස් වේ. මෙන්න මේ මුදුණු අතර තව මුදුනක් නිර්මාණය වෙන්න සෑහෙන කාලයක් යනවා. ඒ කාලය අතර දිග පුතේ ඉතා දිගයි. නැත්නම් දිග වැඩි. එකිනෙකට වෙනස් වෙනවා. ඒ කියන්නේ මෙතන ඉඳන් තව මුදුනක් නිර්මාණය වෙන්න යන මුදුනක් නිර්මාණය වුණා නම් තව එකක් නිර්මාණය වුණොත් ඒ දෙන්න අතර තියෙන දුකට වඩා අනිත් එක නිර්මාණය වෙන්න යන දිග වැඩි. මොකද පුතේ මේ සඳහා දීර්ඝ කාලයක් යනවා කියලා ඒකින් කියවේ. ව්‍යාපාර චක්‍රය දිගු කාලීන උපනති තත්ත්වයන්ද විභව නිමැවුම් මට්ටමින් පෙන්눔 කරයි. විභව නිමැවුම් රේඛාවෙන් පෙන්눔 කරන්නේ දිගු කාලීන ආර්ථික වෘද්ධියේ හැසිරීමයි. මේකෙන් මම කිව්වා අපට පෙන්වන්නේ දිගු කාලීන ආර්ථික වර්ධනයේ හැසිරීම. විභව නිමැවුම් මට්ටම හා සැබෑ නිමැවුම් මට්ටම අතර වෙනස නිමැවුම් පරතරයේ වෙස හඳුන්වනවා. මෙන්න මේ දෙක අතර වෙනස, මෙන්න මේවා අතර වෙනස, මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ද තියෙන වෙනස, මෙතන ඉඳන් මෙතෙන්ද තියෙන වෙනස මොකක් විදිහටද අපි හඳුන්වන්නේ?
නිමැවුම් පරතරය. එහෙනම් මොකක්ද උතන යටින් ලියන්න? ඉඳ තියෙනවා යටින් නිමැවුම් පරතරය සමානයි නිමැවුම් පරතරය සමානයි විභව නිමැවුම් මට්ටම අඩු කිරීම සැබෑ නිමැවුම් මට්ටම සැබෑ නිමැවුම් මට්ටම විභව නිමැවුම් මට්ටම අඩු කිරීම සැබෑ නිමැවුම් මට්ටම නැත්නම් විභව නිමැවුම් මට්ටමයි සැබෑ නිමැවුම් මට්ටමයි අතර වෙනසට අපි කියනවා නිමැවුම් පරතරය කියලා. highlight කරගත්තා නම් මෙන්න මේවා ටික පුතේ පැහැදිලිව පෙනේ වාට සැබෑ උඩම තියෙන පොයින්ට් එක 8 වෙනි පිටුවේ පළවෙනි පොයින්ට් එකේ කියන සැබෑ නිමැවුම කෙටි කාලීන හැසිරීම විභව නිමැවුම දීර්ඝ කාලීන හැසිරීම ආර්ථිකයේ කෙටි කාලයක් තුල වෙන්නේ මොකද්ද කියන එක සැබෑ නිමැවුමින් වෙනවා දීර්ඝ කාලයේදී ආර්ථිකයක් මොකද වෙන්නේ කියන එක විභව නිමැවුමින් වෙනවා ඊළඟට තුන්වෙනි පොයින්ට් එකට යන්න. තුන්වෙනි පොයින්ට් එක. විභව නිමැවුමට පහළ සත්‍ය නිමැවුමේ පහළම අවස්ථාව. පතුල වෙයි. විභව නිමැවුමට පහළ සත්‍ය නිමැවුමේ පහළම අවස්ථාව පතුල. highlight කරගන්න. නැත්තම් වෙන බෑනකින් ඉරක් ගහගන්න. ඒ වගේමයි අනිත් එක විභව නිමැවුමට ඉහළ සැබෑ නිමැවුමේ ඉහළම අවස්ථාව මුදුනට නැත්තම් මුදුන ඊළඟ එක පතුලේ සිට මුදුන දක්වා ගමන් කරන කොටසට අපි කියනවා හතරවෙනි පොයින්ට් එකේ පතුලේ සිට මුදුනට දක්වා ගමන් කරන අවධිය ප්‍රසාරණ අවධිය පස්වෙනි පොයින්ට් එකේ කියනවා මුදුනක ඉඳන් පතුල දක්වා ගමන් කරන අවධිය පසුබෑම කියලා අවසානයේ ආය highlight කරගන්න විභව නිමැවුම් මට්ටම හා සැබෑ නිමැවුම් මට්ටම අතර වෙනස නිමැවුම් පරතරය යට ඉඳන් ගත්ති තුන්වෙනි පොයින්ට් එකේ තියෙනවා මුදුනක සිට තවත් මුදුනකට ඇති දුර ව්‍යාපාර චක්‍ර කාලය ව්‍යාපාර චක්‍රයේ කාලය කියන්නේ මුදුනක සිට තවත් මුදුනකට ගත වන කාලය. එහෙනම් මෙන්න මේ ආර්ථිකයේ සැබෑ නිමැවුමේ දෝලනය පෙන්වන්න හා විභව නිමැවුමයි සැබෑ නිමැවුමයි අතර උච්චාවචනය පෙන්වන්න නැත්නම් ආර්ථික විචල්යන්ගේ හැසිරීම පෙන්වන්න භාවිතා කරනවා මොකද්ද? ව්‍යාපාර චක්‍රයේදී මෙන්න මේ ව්‍යාපාර චක්‍රය තුලින් සාර්ව ආර්ථිකයේ විචල්යන්ගේ හැසිරීම අවස්ථා හතරකදී අපි හඳුනාගත්තා පසුබැස්ම පතුල මුදුනක ප්‍රසාරණයේ විදිහට ඕනෑම ආර්ථිකයකට පුතේ මේක වෙන්න පුළුවන් දැන් අපි ඉන්නව ඇත්තේ පතුලට වඩා යටින් වෙන්න විභව නිමැවුමයි සැබෑ නිමැවුමටයි වඩා අඩු වෙන්න ඇති අපි නිමැවුමක් නෑද ඒ නිසා රටක් විදියට අපි ගොඩාක් පතුලක හිර වෙලා ඉන්නවා කිව්වනේ පුතේ පතුලක සිට මුදුනට යන්න ගතවන කාලය ඉතා දිගුයි අපි වැටිලා ඉන්න මේ තත්ත්වයෙන් රටක් විදියට ආණ්ඩුවක් විදියට ආර්ථිකයක් විදියට මේ වැටිලා ඉන්න පතුලේ ඉන්න තත්ත්වයෙන් මුදුනක් කරා යන්න පුතේ අපිට සෑහෙන කාලයක් ගත වෙයි ඒක මේ මාසයක් දෙකක් අවුරුද්දක් දෙකක් වෙන්න බෑ
ඊට වඩා වැඩි කාලයක් 5ක් අවුරුදු 10ක් ඊට වැඩි වෙන්නත් පුළුවන්. මේ වැටිලා තියෙන පතුලෙන් අපිට නැගිටින්න නම් ඒ කියන්නේ ආර්ථිකේ අපි වැටීම ඉතා සීක්‍රයෙන් වැටිලා තියෙනවා. ඒකදි කිව්වා මුදුනක සිට පතුලකට ගමන් කරන්න යන කාලයට වඩා පතුලක සිට මුදුනකට එන්න යන කාලය වැඩි කියලා. මේ විස්තරයක් තුල අපි කතා කරා. එහෙනම් අපිට ආර්ථිකයක් විදිහට ලොකුවට හිතන්න තැන් ගොඩක් තියෙනවා. අපිට දැනෙන්න, අපිට කතා කරන්න, අපිට මේ කියන විදිහට රටක් ජාතියක් විදිහට ඉගෙන ගන්න දේවල් වලින් අපේ ආර්ථිකය ගැන කිව්වොත් අපි ඉන්නේ දැන් පතුලකදී. අපිට නිමැවුම දිගු කාලීනව නිෂ්පාදනය කළ හැකි නිමැවුමට වඩා පහළ සැබෑ නිමැවුමේ පහළම අවස්ථාවක තමයි අපි ඉන්නේ. මේට යන්න අපිට සෑහෙන කාලයක් යයි. ඊළඟට හරි රටක් ජාතියක් ආර්ථිකයක් විදිහට සාර්වාර්ථික අරමුණු කරලා ළඟා කරගන්න නම් ළඟා වෙන්න නම් ඔතන කියනවා පුතේ පිටු අංක 8ේම අවසානෙට සාර්වාර්ථික අරමුණු කරලා ළඟා වීමට නම් පුළුවන් තරම් මෙන්න මේ නිමැවුම් පරතරය මොකද කරන්න ඕනේ? අවම කරගන්න ඕනේ. සාර්වාර්ථිකයේ විචල්යන්ගේ හැසිරීම උච්චාවචනය වෙන එක පුළුවන් තරම් අවම වන තරමට එයාලගේ සාර්වාර්ථික අරමුණු ළඟා වෙනවා. රටක් ජාතියක් ආර්ථිකයක් විදිහට තමන් හිතන මේ සාර්වාර්ථික අරමුණු ළඟා කරගන්න නම් නිමැවුම් පරතරය පුළුවන් තරම් අඩු කරගන්න ඕනේ. එහෙම කරගත්ත ආර්ථිකයක් අපි කියනවා සාර්වාර්ථික අරමුණු ළඟා කරගත්තා කියලා. එහෙම කරන්ද සෑහෙන්න දුක් විඳින්න නැත්තම් කට්ටක් ගන්න වෙයි. මෙන්න මේ සාර්වාර්ථික අරමුණු ළඟා කරගන්න ආර්ථිකයක් නැත්තම් ජාතියක් ආණ්ඩුවක් විදියට යොදා ගන්නා වූ ප්‍රතිපත්ති වලට අපි කියනවා සාර්වාර්ථික ප්‍රතිපත්ති කියලා. මෙන්න මේ අරමුණු ළඟා කරගන්න පූර්ණ සේවා නියුක්තිය, ආර්ථික ස්ථායීතාවය, සාධාරණත්වය, ඊට පස්සේ ආර්ථික වර්ධනය, තිරසර සංවර්ධනය කියන මේ අරමුණු ළඟා කරගන්න ආර්ථිකයක් භාවිතා කරන ප්‍රතිපත්ති වලට අපි කියනවා සාර්වාර්ථික ප්‍රතිපත්ති කියලා. ලියන්න යටින් මෙන්න මේ පිටු අංක 9 සාර්වාර්ථික අරමුණු කරා සාර්වාර්ථික අරමුණු කරා ආර්ථිකය මෙහෙයවීමට ගනු ලබන ක්‍රියාමාර්ග සාර්වාර්ථික ප්‍රතිපත්ති ලෙස හැඳින්වේ. ගනු ලබන ක්‍රියාමාර්ග සාර්වාර්ථික ප්‍රතිපත්ති ලෙස හැඳින්වේ. මොකද්ද කියන්නේ? highlight කරගන්න. සාර්වාර්ථික අරමුණු ළඟා කරගන්න ආර්ථිකයේ මෙහෙයවන්න යොදා ගන්න ක්‍රියාමාර්ග වලට අපි කියනවා මොනවා කියලාද? සාර්වාර්ථික ප්‍රතිපත්ති කිය. යටින් ඉරි ගන්න. සාර්වාර්ථික අරමුණු කරා ආර්ථිකයේ මෙහෙයවීමට යොදා ගනු ලබන ක්‍රියාමාර්ග. මේවා ක්‍රියාමාර්ග ප්‍රමාණයක්. මෙන්න මේ විදිහේ ක්‍රියාමාර්ග ගන්නවලු ආර්ථිකයක් විදියට නැත්නම් ජාතියක් විදියට මූල්‍ය ප්‍රතිපත්තිය ෆිස්කල් එහෙම නැත්නම් රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය පුතේ වරන් ඇතුලේ දාගන්න අයවැය කියලා
ෆිස්කල් නැතහොත් රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය වරායන් ඇතුලේ දාගන්න අයවැය කියලා. සැපයුම් ප්‍රවර්ධන ප්‍රතිපත්තිය, ආදායම් ප්‍රතිපත්තිය, ඍජු පාලන ප්‍රතිපත්තිය, විදේශ වෙළඳ ප්‍රතිපත්තිය. මෙන්න මේ වගේ ප්‍රතිපත්ති ගණනාවක්, ක්‍රියාමාර්ග ගණනාවක් ආර්ථිකයේ අරමුණු කරාගෙන යන්න ආර්ථිකයක් විසින් ගන්නවා. මොනවද මේ වගේ වෙන්නේ? ඒ ක්‍රියාමාර්ගයන් වලින් වෙන්නේ පුතේ ඒ කොටසට ආවේනික සිද්ධාමයක් නැත්නම් ක්‍රියාමාර්ගයක් විතරයි. රටක් ආර්ථිකයක් ජාතියක් විදියට මුදල් සැපයීම හා පොලි අනුපාත හැසිරීම මූල්‍ය ප්‍රතිපත්තියෙන් බලනකොට ආර්ථිකයක් ජාතියක් රටක් විදියට ආදායම් හා වියදම් කරන්නේ කොහොමද කියලා බලනවා ෆිස්කල් ප්‍රතිපත්තිය. ප්‍රතිපත්ති එකිනෙකට වෙනස්. හැබැයි මේ ප්‍රතිපත්ති සියල්ල එක් දිශාවකට යොමු කරොත් තමයි පුතේ අපේ සාර්වත්‍රික අරමුණු ළඟා වෙන්නේ. ඒ අරමුණු කරා මේ ප්‍රතිපත්ති නැත්තම් ක්‍රියාමාර්ග සියල්ල ආරයි යන්න ඕන. අපි දන්නවා සහාය දෙවීම නැත්තම් අපි රිලේ එකක් දුවනවා 4 දෙනෙක් එකතු වෙලා. ඒ 4 දෙනාගේම ඉලක්කය වෙන්න ඕනේ ජයග්‍රහණය නැත්තම් පළවෙනි ස්ථානය ලබා ගැනීම. මූල්‍ය ප්‍රතිපත්තිය ඕදර කරගෙන ගියාට වැඩක් නැහැ. ෆිස්කල් ප්‍රතිපත්තිය අවුල් නම්. ෆිස්කල් ප්‍රතිපත්තියයි මූල්‍ය ප්‍රතිපත්තියයි හරියට ගියාට වැඩක් නැහැ. විදේශ වෙළඳ ප්‍රතිපත්තිය අවුල් නම්. එහෙනම් මේ කියන ප්‍රතිපත්ති සියල්ල නිවැරදි දිශාවට යොමු කරොත් විතරයි පුතේ අපිට අර සාර්වත්‍රික අරමුණු ළඟා කරගන්න පුළුවන්. එහෙනම් බලමු අපි පොඩි හැඳින්වීමක් මේවා වෙන වෙනම අපිට වෙන වෙන පාඩම් වලදී අහු වෙනවා. ඒවා අපි වෙන වෙනම කතා කරනවා. මෙතනදී අපි හැඳින්වීමක් විතරයි කතා කරන්නේ. මූල්‍ය ප්‍රතිපත්තිය මගින් සිදු කරන්නේ මුදල් සැපයීමට හා පොලි අනුපාතයට බලපෑම් කිරීමයි. හයිලයිට් කරගන්න. මොකද්ද මූල්‍ය ප්‍රතිපත්තියෙන් කරන්නේ? මුදල් සැපයීමට හා පොලි අනුපාතිකයට බලපෑම් කිරීමයි. ඔන්න මූල්‍ය ප්‍රතිපත්තිය. මොකද්ද කරන්නේ? රටක මුදල් සැපයීම අපිට කලබල වෙන්න එපා. 7 වෙනි පාඩම නුදුරේදී පටන් ගන්නවා. 7 වෙනි පාඩමේ පළවෙනි කොටස පුතේ මෙන්න මේ කවුරු ඊවාට මූල්‍ය ප්‍රතිපත්තිය. තව මාසයක් හෝ එකමාරක් ඉවසන්න 7 වෙනි පාඩම පටන් ගන්නවා. එතකොට ඔයාලට මේ මූල්‍ය ප්‍රතිපත්තිය හොඳට තේරෙයි. දැනට මතක තියාගන්න රටක සියලු දෙනා සතුව තියෙන මුදල් තොගයට අපි කියනවා මුදල් සැපයීම කියලා. ඒ මුදල් සැපයීමයි පොලි අනුපාතයේ හැසිරීම පාලනය කරනවා මොකෙන්ද? මූල්‍ය ප්‍රතිපත්තිය. බලන්න ඒකටම කියනවා මුදල් සැපයීම පොලි අනුපාතිකයේ වෙනස් කිරීම මගින් නිෂ්පාදනයේ පරිභෝජනයේ ඉදිරි කිරීම ආයෝජන මිලමට්ටම් ආදී විචල්යන්ට බලපෑම් කළ හැකි. සාර්වාර්ථික විචල්යන්ට මෙන්න මේ වගේ බලපෑම් කරනවා. මූල්‍ය ප්‍රතිපත්තිය සඳහා භාවිතා කරන උපකරණ තුනක් දීලා තියෙනවා. මහා බැංකු පොලි අනුපාතය, ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය, විවට වෙළඳපොළ කටයුතු. අපි මේක කලබල නොවි කොහොම කියමු. අපි 7 වෙනි පාඩමේ ඇති වෙන්න ප්‍රතිපත්තිය ගැන දීර්ඝව කතා කරමු. ඒක ඔය මේක මතක තියාගන්න. මූල්‍ය ප්‍රතිපත්තියෙන් කියවෙන්නේ මොකක්ද? රටක මුදල් සැපයීමක් පොලි අනුපාතිකයටත් බලපෑම් කිරීම. ඔය ඇති. ෆිස්කල් ප්‍රතිපත්තිය රාජ්‍ය ආදායම රාජ්‍ය වියදම වෙනස් කිරීම මගින් සාර්වාර්ථික විචල්යන්ට බලපෑම් කිරීම මගින් සාර්වාර්ථික අරමුණු කරා ළඟා විය හැකියි. උතේ මොකක්ද එනම් ෆිස්කල් ප්‍රතිපත්තියෙන් කියන්නේ? රාජ්‍ය ආදායම හා රාජ්‍ය වියදම වෙනස් කිරීම. නැත්නම් රටක ආදායම ආණ්ඩුවක ආදායම් උත්පාදනයන් හා ඒ ආදායම වියදම් කරන්නේ කොහොමද කියන එක තමයි ෆිස්කල් ප්‍රතිපත්තියෙන් කියවෙන්නේ. ඒක තමයි පුතේ අවුරුද්දක් ලබන්න කලින් ඒ අවසාන අවුරුද්දේ අවසාන මාසයේ ඒ රටට අයවැයක් ඉදිරිපත් කරන්නේ. ඉදිරි වර්ෂයේ මොනවද අපේ ආදායම්, ඉදිරි වර්ෂයේ මොනවද අපේ වියදම් කියන්නේ. ඒක තමයි අපි කියන්නේ මොකක්ද කියලාද? අයවැයක් කියන්නේ. අපි මේකත් වැඩි ඔළුවට දාගන්න ඕනේ. මෙන්න මේ කොටස දැනට තිබ්බහම ඇති. රාජ්‍ය ආදායම් වියදම් හැසිරීම පෙන්නනවා මොකෙන්ද?
ෆිස්කල් ප්‍රතිපත්තිය අපි මේ කතරේ පාඩම ඇතුළෙන්ද කතා කරමු. ඒක දැනට ඕනේ. ඒකේ තුල තියෙන ප්‍රධාන උපකරණ තමයි රාජ්‍ය වියදම, රාජ්‍ය බදු, රාජ්‍ය ණය. ඒවා අපි එතනදී වැඩි උත්තර කතා කරමු. ඉදිරි පාඩම් වල මේවා වෙනම කතා කරන්න තියෙනවා. ඊට අමතරව පුතේ අපිට විදේශ වෙළඳ ප්‍රතිපත්ති අපි විදේශ වෙළඳාම කියන එකේදී කතා කරනවා අපේ පාඩමේදී. අනිත් ඒවා අපිට විෂය ධාරාව තුල වැඩි කතා කරන්න උවමනාවක් නැහැ. ඒ වගේම අපිට දැනගන්න ඕනේ දැන් ඔයා දන්නවා සාර්ව ආර්ථික අරමුණු කියන්නේ මොකක්ද? සාර්ව ආර්ථික විචල්යන් කියන්නේ මොකක්ද? සාර්ව ආර්ථික ගැටලු කියන්නේ මොනවද? සාර්ව ආර්ථික ප්‍රතිපත්ති කියන්නේ මොනවද? රටක් ආර්ථිකයක් ළඟා කරගන්න අපේක්ෂා කරන අරමුණු සාර්ව ආර්ථික අරමුණු වෙනවා. ඒ අරමුණු කරා යනකොට බලපෑම් කරනවා සාර්ව ආර්ථික විචල්යන්. ඒ සාර්ව ආර්ථික විචල්යන් වල බලපෑම් කරන ක්‍රියාමාර්ග වලට අපි කිව්වා සාර්ව ආර්ථික ප්‍රතිපත්ති කියලා. ඒ පුතේ සමස්තයක් විදියට ආර්ථිකය තුළ ක්‍රියා කරන කොටස් එහෙම නැත්නම් සාර්ව ආර්ථිකයේ ඉන්න පුද්ගල කණ්ඩායම් වලට අපි කියනවා සාර්ව ආර්ථික කාරකයන් කියලා. ලියන්න යටින් මෙන්න මේ පිටු අංක 10 සාර්ව ආර්ථික ක්‍රියාකාරීත්වයට සාර්ව ආර්ථික ක්‍රියාකාරීත්වයට දායක වන විවිධාංශයන් සාර්ව ආර්ථික කාරකයන් ලෙස හැදින්වේ. සාර්ව ආර්ථික කාරකයන් ලෙස හැදින්වේ. මොකද්ද සාර්ව ආර්ථික කාරකයන් තුලින් කියවෙන්නේ පුතේ? සාර්ව ආර්ථිකයේ ක්‍රියාකාරීත්වයට දායකත්වය දෙන විවිධාංශ හයිලයිට් කරන්න. මම කිව්වේ සාර්ව ආර්ථිකයේ ඉන්නේ මෙන්න මේ කාරකයන් 4 දෙනා විතරයි. එහෙනම් සිව්වැදෑරුම් 4 එක කුටුම්බාංශයේ ඉන්නවා. පවුල ඉන්නවා. කුටුම්බාංශයේ 2 ව්‍යාපාරාංශය ඔන්න ආර්ථිකයේ ඉන්න කාරකයන් කුටුම්බ ඉන්නවා ව්‍යාපාර ඉන්නවා රාජ්‍යාංශයේ ඉන්නවා ඒ වගේම විදේශාංශයේ ඉන්නවා එහෙනම් ආර්ථිකයේ සාර්ව ආර්ථිකයේ සමස්ත ආර්ථිකයේ ක්‍රියාකාරීත්වයට දායක වන ප්‍රධාන අංශ වෙන්නේ සාර්ව ආර්ථික කාරකයන් 4 දෙනයි. කුටුම්බ, ව්‍යාපාර, රජය හා විදේශාංශය. බලමු මේ කට්ටියගේ හැසිරීම කොහොමද කියලා. ආර්ථිකයේ නිෂ්පාදන සාධකවල හිමිකාරීත්වයේ කුටුම්බාංශයේ සතු යටින් ඉරි ගන්න. නිෂ්පාදන සාධකවල අයිතිය තියෙන්නේ කාටද? කුටුම්බාංශයේ. එම සාධක ව්‍යාපාරාංශයට සැපීම මගින් සාධක ආදායම් ඉපැයීම ව්‍යාපාරාංශය නිපදවන භාණ්ඩ සේවා මිලදී ගැනීමට ආර්ථිකයේ ඉතිරි කිරීම බිහි කිරීම කුටුම්බාංශයේ රජයට බදු ගෙවන අතර රජය මගින් සපයන පොදු සේවා පරිභෝජනය කරයි. මෙන්න පුතේ ආර්ථිකයක කුටුම්බ විසින් කරන දේවල් ටික යටින් ඉරි ගන්න highlight කරන්න ඕනේ නැහැ. ඉරි ගන්න මොනවද කරන්නේ? සාධක ආදායම් ඉපැයීම භාණ්ඩ සේවා මිලට ගැනීම ඉතිරි කිරීම බිහි කිරීම
රජයට බදු ගෙවීම පොදු සේවා පරිභෝජනය කිරීම ආර්ථිකයේ කුටුම්බ විසින් මෙන්න මේ විදිහට දායක වෙනවා ආර්ථිකයේ සාධකවල අයිතිය කුටුම්බ සතුයි ඒ කුටුම්බ විසින් භාණ්ඩ සේවා මිලදී ගන්නවා ඉතිරි කිරීම බිහි කරනවා ඊට පස්සේ බදු ගෙවනවා පොදු සේවාවන් පරිභෝජනය කරනවා ව්‍යාපාරාංශයට යන මොනවද ව්‍යාපාරාංශය කරන්නේ නිෂ්පාදන සාධක මිලටගෙන අන්න අර නිෂ්පාදන සාධක ටික විකුණනවා කාටද ව්‍යාපාරාංශේ භාණ්ඩ සේවා නිෂ්පාදනය කිරීම භාණ්ඩ සේවා විකුණා ආදායම් උපයනවා උපයන ලාභයෙන් රජයට බදු ගෙවනවා ඒ වගේම ව්‍යාපාරාංශය ආයෝජනය කරනවා යටින් ඉරි ගහ ගන්න සාධක මිලටගෙන භාණ්ඩ සේවා නිෂ්පාදනය කිරීම එනම් සාධක ටික මිලට අරන් භාණ්ඩ සේවා නිෂ්පාදනය කරනවා විකුණා ආදායම් ලබනවා රජයට බදු ගෙවනවා හිමිකරුවන් ලාභාංශ ලබනවා හිමිකරුවන්ට ලාභාංශ රජයට බදු ඒ වගේම ආයෝජනය කරනවා කුටුම්බ ඉතිරි කිරීම බිහි කරනකොට ඒ ඉතිරි කිරීම ආයෝජනය කරන්නේ කවුද ව්‍යාපාර අංශය රජයක් කරන දේවල් බලන්න ආර්ථිකයේ තුල රජය විසින් අය කරන බදු ආදායමෙන් මහජනතාවට පොදු භාණ්ඩ සුබ සාධන භාණ්ඩ හා සේවා සැපයීම ජාතික ආරක්ෂාව නීතිය හා සාමය රැකීම පරිසරය සුරැකීම අධ්‍යාපනයේ සෞඛ්‍ය වැනි සේවා සැපයීම මහා මාර්ග සංනිවේදනය වැනි පොදු ආර්ථික පොදුකාරක ප්‍රාර්ථනය සැපයීම කුටුම්බ වලට පාරිභෝගිකයන්ට සහනාධාරත් ව්‍යාපාරාංශ වලට නිෂ්පාදන සහනාධාරත් ලබා දෙනවා යටින් ඉරි ගන්න පොදු භාණ්ඩ සැපයීම සුබ සාධන භාණ්ඩ ජාතික ආරක්ෂාව නීතිය හා සාමය පරිසරය සුරැකීම අධ්‍යාපනයේ සෞඛ්‍ය මහා මාර්ග සංනිවේදනයේ පාරිභෝගික සහනාධාර නිෂ්පාදන සහනාධාර බලන්න ආර්ථිකයේ වැඩිම කොටසක් සිදු කරන්න වෙලා තියෙන කාට රජේ අවසාන කාරකේ විදේශාංශේ දෙකයි කරන්නේ ආදායන අපනයන කරලා ආදායම් ලැබීම හා වේදම් උපයනවා මොනවද කරන්නේ භාණ්ඩ සේවා ආනයන අපනයන යටින් ඉරි ගන්න භාණ්ඩ අපනයනයයි ආනයනයයි තව පුතේ දෙයක් හොයනවා විදේශ ශ්‍රමිකයෝගෙන් සාධක ආදායම් උපයලා යවනවා අපිට විදේශ ශ්‍රමිකයෝ මෙහෙ ඇවිල්ලා සාධක ආදායම් උපයලා ගියවනවා එහෙනම් අපි එතන හොයනවා විදේශ සාධක ආදායම් ලැබීම හා ගෙවීම සිදු කරනවා මෙන්න මේ විදිහට සාර්ව ආර්ථිකයේ තුල සංකල්පමය කරුණු කාරණා ගණනාවක් අපි කතා කරා මොනවද මේ කරුණු කාරණා ටික සාර්ව ආර්ථික අරමුණු සාර්ව ආර්ථික විචල්යන් සාර්ව ආර්ථික ගැටලු සාර්ව ආර්ථික ප්‍රතිපත්ති හා සාර්ව ආර්ථික කාරකයන් පුතේ යන්න පිටු අංක දෙකට පිටු අංක දෙකේ ගිහිල්ලා බලන්න අපි කතා කරලා තියෙනවද සාර්ව ආර්ථිකේ අරමුණු හා ගැටලු ගැන පළවෙනි පහේ එක කොටස අපි කතා කරලා ඉවරයි දෙවෙනි එකේ ආර්ථික කාරකයන් ගැන කතා කරලා ඉවරයි හරි මෙන්න මේ කොටස් ටික අපි කතා කරා හරි එහෙනම් අපි අදට පන්තිය නවත්තනවා හේතුව ඔයා මෙන්න මේ කොටස ඔයාට අලුත් ඔයා මේ කොටස් ටික හොඳට කියවලා
ඔයා කරුණු කාරණා කොට නගන්න. මොකද පුතේ ඔයාට ඊළඟට තියෙන්නේ මොකද්ද? ජාතික ගිණුම් සඳහා ප්‍රවේශය. එන්නේ ජාතික ගිණුම් සඳහා ප්‍රවේශයට එද්දී සාර්වාර්ථිකයේ කියන මේ වපසරිය දැනගෙන ඉන්න ඕනේ හොඳට. හොඳට කියවන්න, හොඳට කියවලා මෙන්න මේ කොටස් ග්‍රහණය කරගන්න. අපි ඊළඟ දවසේ යනවා ජාතික ගිණුම් ප්‍රවේශයට. ඒ ජාතික ගිණුම් ප්‍රවේශය අපි යනවා. ඔයාලට තේරෙනවා තව දවස් 3ක් හෝ 4කින් අපිට මේ පාඩමේ පළවෙනි කොටස ඉවර කරගන්න පුළුවන්. එහෙනම් ඔයාලට ඊළඟ දවසේ අපි හම්බෙද්දි කතා කරන්න තියෙන්නේ ජාතික ගිණුම් කරණයේ ප්‍රවේශය. පිටු අංක 11. මම මේ වීඩියෝ එක දානවා ගෲප් එකට. ඔයාලා බලන්න ආපහු සැරයක් යාළුවන්ට කියන්න නිබන්ධනය ගත්ත නැත්නම් ඇවිල්ලා ගන්න කියලා. මුදල් පස්සේ හරි කමන්නේ දෙන්න කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. අපි යන්න ඕනේ අපේ ඉලක්කයට. අපි ඉක්මනින් මේ කොටස් ටික ආවරණය කරමු. අපි ඊළඟ දවසේ හම්බෙමු. සෙනසුරාදා 8:10 සිඩ්නි එකේදී පන්ති තියෙනවා. අපි ඊට කලින් පුළුවන් වුණොත්